hari hatau ga vidya alang tutupisang manina alang tutasarta kima sauna bahangka avasarai garu biat bukti matri suruh lagenda evake apa hatara kajina joja tanda menda ma palengu me apake prastu de hitra ke palengu me joja tanda me biwara ne pilipada madak kati durur tawe penna dira garu biat ni eka tia kiwa ada pindan tia taksha samaga ita me satsding tata jira tira kira mamak kira wa eka bayra di kira wajit jahe surya rachi kira kian ne pindan tia jiwa tira hai tia bariak pindan tia sang pindan tia hai tia bariak charja garu biat ni ayo kira wa pindan tia mam pindan tia purwesi mage maha tia pindan tia jati kira eva ge me pindan tia untuk pahandu rachi kira lakma wajit beri kira kira ehe inna nama inge maan sika hati ni gadi lu nama i pijara tamangi mau buru gatre karena lu mama dewe ikian de langkawi satria karena matre ikian de pahat dulu perona kau putri mama kita sebagai karena me karena puri kau karena kita ma apa ke pada nama minum ya karena putri karena karena itu ini nuutan itu jangan mati nggak tak kiri meja singa sabdo kau sih kira nuutan itu jangan mati kira ikian de sandi berada babi tak karena televisi ya eva game rupa ini ada radio minum eva kejar kira ekor pertiga ikian de me nuutan itu jangan mati kira eva kata kali utte adjapane kenai me matu kau pertiga macam kandemane adjapane harapan macam kandemane adjapane garu biotu ne adjapane kini ke sumangga sabtu kau dibaca ne karena apa adjapane kian de ada hari lima garu lima ikan lima kila madwe singa sabtu kau sih kian de sumangga sabtu kau sih de ini dibaca ne hemat ya kene ma tawa dibaca ne kira ma ma gandhi kira adjapane vidya kini meji jam kisi putkile tuh tiyan de pidana kani be manusia kau tiyan de pidana kani be adjapane kira mana me karena dekwe madwe kya kanda adjapane kian de ikan lima ada hari lima garu lima ekian de E pilpas jam madu cuman balik lagi tuh nirwa. E temai demokrasi, guru guru, samaj, samitra kanda ya. Ane E kat kayak pura lama aja samaj jangan udah lakukan ya. E kayak apa sih ya? Abidan nirwa, jester manusia bisnis nirwa di kinerwa. Sigma Freud, oh kira lama aja manusia kat ya. Awet tuh nggak lakukan ya. E temai it ego super ego mind be awet tuh nggak ada pernah pertanyaan nirwa. Lama itu aja pun lama di utte. Cari apa nggak aja pernah kerja di kira. E cari apa nggak aja pernah kerja di kira mana? Itu lagi ane bayar nggak pernah kira. Bahan kasih kok ya, ya asli ada, mau dengar pendeta buat janda, narik janda muka aja, mau dengar janda muka tuh beda janda, ah mal tuh kain put kelek, mei kila janda, sampurna sama aja lah, ayah apa dah kena put kelek, mei ke, warga nih karena, ego beli, ego kila janda, abdi kini laba aja lah, sama aja cara dari jiwa tuh kila, panik dia laba aja nih kelek, mei ego warga nih karena, sama aja tuh kaya, sama aja dia put kelek pendek, mei ego warga nih karena nih, supaya ego dakwa, ya si dia kahar si tuh kan nih, demam bio, guru guru, samitra kan daya, sama aja, main nih mereka abdi apa nih kira janda. Supaya itu hati patut bukti agar untuk ini supaya itu hati patut orang pasti sahaja kami paripurna nama eva kema yang pat purna kami paripurna nama sama aja kita itu apa api dan nama adya apa yang milik teh sama aja awasta sampurna karena nama ane awasta sampurna karena yang pat purba sih kerja beri mana karena ini ek dia oleh benda cari hati muka adya apa kerja dia mage nuutan itu nama dosa mede sih tuan ini naik untuk ini cari hati muka adya karena daru ada laru waktu dah hati sampanta ketika karena guru sih sampanta mana wadanya karena netu adya apa nama dia nama cari Mereka tidak kaya dia, garu dia tuh nih.
දරුවා බිස්කට්යක් ගන්නවා පවුලේ ගෙදර හතර දෙනෙක් ඉන්නවා මේ හතර දෙනාට දරුවා ගන්නවා බිස්කට් හතරක් අවශ්‍ය බව අන්නේ කාලය තමයි මෙන්න මේ කාල දෙක ඒ වගේම තමයි හතරවෙනි අවධිය නම් සංයුක්ත අවධිය මේ අවධියේදී තමයි විවෘත සංකල්පනා නපුරින් අධ්‍යයනය කිරීම ආදරය හැඟීම අනුකම්පා ආදිය සිදුවන කාල වකවානුවයි මේ සංයුක්ත චින්තන අවධිය ඒ වගේම තමයි ගර්භය තුනේ අන්තිම අවධිය නම් විවෘත චින්තන අවධිය ඒ වගේම තමයි ලදරු මනෝ විද්‍යාඥ වරියක් වන මරියා මොන්ටිසෝරි මැතිනිය පවසන ආකාරයට ශික්ෂා නියාමක අධ්‍යාපන ක්‍රමවේදය ලබා ගන්නට පුළුවන් මොකෙන්ද හසුරු කුසලතා පරිසර යටපත් ගාමෙන් ඔටෝමැටිකලි දරුවාගේ අධ්‍යාපනය වර්ධනය වෙනවා ඒ විද්‍යුත් මාධ්‍යයෙන් කරන්න පුළුවන්ද බෑ විද්‍යුත් මාධ්‍යයෙන් ඒ කරන්න බෑ ඒ වගේම තමයි මේ බලන්න සංගම දුරකථන වල ශූත්‍ර තරංග වල විකර්ණශීලීත්වය මොළයට උරා ගැනීම ආකාරය තියෙනවා මේ මොකද්ද මේ තියෙන උටා විශ්වවිද්‍යාලයේ 1996 දී ඕම් ගාන්ධි නමැති වෛද්‍යවරයා ප්‍රකාශ කරන ආකාරය තමයි මේ තියෙන්නේ ඒ වගේම තමයි අපට විද්‍යුත් ජන මාධ්‍ය තුළින් අනාගතයට ලබා කර ගන්නට පුළුවන් කම්මැලි අනාගතයක් බලන්න මොන නිරීක්ෂණය කරන්න ඒ වගේද මේ ප්‍රායෝගික අධ්‍යාපනය තුළින් දරුවාගේ චර්යාත්මක කුසලතා වර්ධනය වෙනවා නිසි ආකාරව ගුණ දහමින් පිරි සමාජ රටාවක් සමග දරුවා මේ සමාජයේ හැසිරෙනවා ඒ වගේම තමයි ගර්භය තුනේ ඒ වගේම තමයි මේ ඊයේ දාපු කැසට් පත්‍රයෙන් කියනවා විෂය මාලා වෙනස් වේ වෙනකොට අඩුවේ විභාගයෙන් සාපේ වැඩිවේ දරුවාගේ නිරෝගී බව වෙනුවෙන් දෙන කුසලතාට ඒ වගේම මේ විද්‍යුත් ජන මාධ්‍ය අධ්‍යාපනයට කිසිසේ සුදුසු වෙන්නේ නැහැ ස්තුතියි අපක්ෂපාතී ගර්භිණි මණ්ඩලයෙන් අවසරයි පිවිසෙන්න මාතෘකාවට ඔබ වහන්සේලා සදහන් කරන්න දෙතුනා ගෙදර තියෙන වෙන තාක්ෂණය කරන්න පුළුවන් මම අහන්න කැමතියි මුලින්ම ගෙදර තියෙන තාක්ෂණය කරන්න කොහොමද ගෙවල් දොර ලස්සන තාක්ෂණය කරන්න පුළුවන්ද ඒ වගේම තමයි ඕගොල්ලන්ට කියන්න පුළුවන් ටියුෂන් ක්ලාස් කරා කියලා ඔන්න බලන්න අනාගතේ මේ විදිය බලන්න ගරු විද්වතුනි මෙන්න මේ විදිහ තමයි අනාගතේ බලා ගන්න පුළුවන් අපිට මුලින්ම අපේ සමාජයේ මොන වගේ තිබ්බේ මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් ඒකට අපි සඳහන් කරනවා විස්තෘත බෞල කියලා මේ විස්තෘත බෞලේ මොකද කරන්නේ අම්මා තාත්තා ගරු ගුරුවරු ගුරුවරියෝ සහෝදර සහෝදරියෝ හැම කෙනෙක්ම එකහ බැඳුණු සමාජයක් තමයි විශ්වත බෞල්ලේකකින් ගොඩනගා ගන්නේ අනිත් අය තමයි දෙවන රූපිය අපහසුතර බේනවදී අනිත් තමයි න්‍යෂ්ටික බෞල න්‍යෂ්ටික බෞලේ හොඳින් බලා ගන්න පුළුවන් මොන විදිහෙන් ලබා ගන්නද බලන්න අම්මා එක පැත්තක තාත්තා තවත් පැත්තක දරුවා තවත් විදිහ පැත්තකට අධ්‍යාපනය ළඟා කර ගන්නවා අධ්‍යාපනය ළඟා කර ගන්නේ නැ මේ මිනි මේ ළමයින්ගේ ज्ञान කියන එක වෙනස් වෙලා යන අනිත් එක තමයි අනාගත බෞල කියන එක අනාගතය කියන එක මේගොල්ලෝ නැති කළාම දැන් තාක්ෂණය වගේ බලන්න තාක්ෂණය කියන එක ටිකෙන් ටික විනාශ වෙලා ගිහිල්ලා සමාජයේ විනාශ වෙලා ගිහිල්ලා අන්තිමට රොබෝට් බඩපත් වෙලා තියෙනවා එතකොට ඔබවහන්සේලා කියන්නේ කොහොමද තාක්ෂණය මගින් මේ සමාජය දිරිමත් කරන්න පුළුවන් කියලා ඒ වගේම තමයි ඔබල කිව්වනේ තාක්ෂණ වගේ අධ්‍යාපනය ලඟා කර ගන්න පුළුවන් කියලා මෙන්න තාක්ෂණ වගේ වෙච්ච විනාශය තායිලන්තයේ ජීවත් වෙච්ච අවුරුදු 14ක් වෙන දැරියක් प्रायोगिक अध्यापन हराने මේ ජීවිතේ ගත කරන්න පුළුවන් පුංචි වයසේදී ළමයින්ට ෆෝන් එකක් දුන්නා තාක්ෂණ වගේ කොල් තීරණය කරගන්න දුන්නා. ඕගොල්ලෝ කියන ෆෝන් එකක් දුන්නා හැමදේම සම්පූර්ණ නෑ කියලා. එතකොට සමහර ළමයින්ගේ ඉන්ටර්නෙට් පහසුකම් නැහැ. සමහර ළමයින්ට ෆෝන් පහසුකම් නැහැ. ඒ වගේම නම් මෙන්න බලන්න. ඕගොල්ලෝ කියනවනේ ඔක්කොම උසුම් ක්ලාස් වලින් මැදින්ම ලැබුවා කියලා. එතකොට මේ ළමයි මොකද මේ ගස්තුම නැගලා ඉන්නේ? ගල්ුම නැගලා ඉන්නේ මොකද මේ ළමයි? සිග්නල් නැති හින්දා නේද? එහෙනම් ඕගොල්ලන්ට කියන්න පුළුවන් නේ කියන්න බෑ නේද? තාක්ෂණය කියන එක දුණු වෙලා කියලා. ඔබ වහන්සේලාට කියන්න තියෙන කවදාකවත් ඔය තාක්ෂණය කියන එක කවමදාකවත් හරියන්නේ නැහැ. මේ සමාජ දියුණු වීම සමගම ඕගොල්ලෝ කරගෙන තාම මේ සමාජ විනාශ කරලා දාන එක, පුද්ගලයා විනාශ කරලා දාන එක, දරුවෝ අම්මා තාත්තෙන් ඈත් කරන සමාජයක් ඕගොල්ලෝ කරලා තියෙන. ඒ වගේම තමයි හැම කෙනෙම ඉදිරියට අපලා තියෙන්නේ දිවිනසා ගැනීම, ඔන්ලයින් ක්ලාස් වලින් හැම දෙයක්ම කරලා තියෙන්නේ ඕගොල්ලෝ ජීවිතේ සමවර ගන්න ළමයින්ව ගුරුවරු යන්ව මුළු දෑයම මාස්කල් දාන තමයි ඔයගොල්ලෝ කරන්නේ ළඟට ඇවිදලා කරන අධ්‍යාපනයට වගේ ප්‍රායෝගික අධ්‍යාපනය කරන වගේ තාක්ෂණය කරන්න පුළුවන් දයාව කරුණාව මෛත්‍රිය කියන එක කවදාකවත් ඔන්ලයින් ක්ලාස් වලින් කර දෙන්න පුළුවන්ද
ළඟට ඇවිදලා මේක කරපම් පුතේ මේක හොඳයි මේක නරකයි කියලා ප්‍රායෝගික අධ්‍යාපනය මගෙන් කරනවා නම් ඔය විද්‍යුත් ජනමාධ්‍ය කවදාකවත් ඕක කරන්න බැරි ඒක නිසා අපේ මුල් කණ්ඩායමේම තීරණේ වන්නේ නූතන විද්‍යුත් ජනමාධ්‍ය අධ්‍යාපන ලැබීමට කිසිසේත්ම සුදුසුවන්නේ නැහැ අවසරයි අපක්ෂපාතී කරුණු මිතුරු මණ්ඩලේ අපේ යෝජක පිළිවෙල සනාන් කරන්න යෙදුනා අංක එක සතුට කියලා එතකොට මේ පහුගිය දවස්වල අපිට දැනගන්න ලැබුණා මේ දුරත අම්ම දුරකතනේ ගත්ත කියලා ළමයි සීදී වෙනසා ගත්තා එතකොට ඒ ළමයි සීදී වෙනසා ගත්ත තමන්ගේ අම්මා තාත්තා සතුරු කරන්න එතකොට මේ නූතන ජනවාදී නිසා තමන්ගේ පවුලට හරි කාඩාරි සතුරු කැඩෙලා තියෙනවද නෑ එහෙනම් කොහමද නූතන විද්‍යුත් ජනමාධ්‍ය අධ්‍යාපනය ලැබන ගමන් සතුරක් ලබන්නේ නෑ අපේ ගරු බුද්ධිමත් යුතුනේ ඒ වගේම තමයි අපේ ආමතුරන් වහන්සේලා සදාන් කරන්න යෙදුනා මේ පන්සල මේ පරිසරයේ සුන්දරත්වය විදිමින් අධ්‍යාපනය හදාරන්න පුළුවන් කියලා නූතන විද්‍යුත් ජනමාධ්‍ය මෙන්න පරිසරයේ සුන්දරත්වය විදිමින් ගහ උඩ නැග්ගා ඔක්කොම පේනවනේ ගහ උඩ නැගිනවා ඒ ගහ උඩ නැගින්නේ මේ පරිසරයේ සුන්දරත්වය දකින්න නෙවෙයි අපේ ආමතුරන් සුන්දරත්වය දකින්න නෙවෙයි ගහ උඩ යන්නේ අර සිග්නල් ඇති හින්දා අර ඔන්ලයින් ක්ලාස් එක කරන් සිග්නල් වාගේ එහෙනම් මේ නූතන තාක්ෂණයේ දියුණුවක් නැතිව කොහොමද නූතන විද්‍යුත් ජනමාධ්‍ය අධ්‍යාපනය කරන්නේ එහෙනම් කොහොමද නූතන විද්‍යුත් ජනමාධ්‍ය අධ්‍යාපනයට සුදුසු වෙන්නේ ඒ වගේම තමයි අපේ හාමුදුරුවන් වහන්සේ කියන්නේ සඳහන් කරන්න යෙදුණා මේ රූපවාහිනිය යනවලු නැනස ගුරු ගෙදර තක්ෂිලාව කියන මේ අධ්‍යාපනික වැඩසටහන ගරු බුද්ධිමත් යෙදුණි අද මේ නූතන සමාජයේ ගොඩක්ම මේ රූපවාහිනිය කාගේ ව්‍යාපාරයක්ද ලොකු ලොකු ව්‍යාපාරිකයන්ගේ වෙළඳ ව්‍යාපාරය බවට පත් වෙලා තියෙන මේ රූපවාහිනිය කියන එක. අද උදාහරණ වශයෙන් අරන් බලන්න. පැයක යන මේ අධ්‍යාපනික වැඩසටහන පැයක් යනවා නම් ඒකේ විනාඩි 35ක් 40ක්ම යන්නේ ඒ අධ්‍යාපනික වැඩසටහනමද? නෑ. බලන්න හොඳට වෙලා බලන්න විනාඩි 35ක් 40ක්ම යන්නේ වෙළඳ දැන්වීම. ඒ වෙළඳ දැන්වීම වල යන්නේ මොනවාද? අර සබන් එක ගහපන් සුදු වෙනවා කිය මේ සබන් එක ගහපන් සුදු වෙනවා කිය අර ක්‍රීම් එක ගහපන් සුදු වෙනවා මේ ක්‍රීම් එක ගහපන් සුදු වෙනවා එතකොට ඒ අධ්‍යාපන වැඩසටහන නරඹගෙන ඉන්න දරුවා අර විනාඩි 35 40ක් ඇතුළත ලබන්නේ අර අධ්‍යාපනයෙන් නැත්නම් අර වෙළඳ දැන්වීමෙන්ද ඒ වෙළඳ දැන්වීම බලලා තමන්ගේ ළමයා මොකද කරන්නේ ඒ දරුවා මොකද කරන්නේ ඒ සබන් වලින් අධ්‍යාපනය ලබා ගන්නවද නෑ ඒ අධ්‍යාපන වැඩසටහනේ කිසිම දැනුමක් ලබා ගන්න නෑ මොකද තමන්ගේ මනස විකෘති වෙලා වෙනම පැත්තකට යොමු වෙනවා ඒ වගේම තමයි अमेरिकन පරීක්ෂකයෙකු වන කොහොමද නූතන විද්‍යුත් ජනමාධ්‍ය අධ්‍යාපනය ලබා ගන්නෙ අර ප්‍රචණ්ඩ ක්‍රියාව තමන්ගේ මනස තියාගෙන තමන්ගේ අම්මා තාත්තාව මරණයටපත් කරන්න පුළුවන් ඒ දරුවා එහෙනම් කොහොමද ගරු බුද්ධිමත් යතුනි මේ නූතන විද්‍යුත් ජනමාධ්‍ය අධ්‍යාපනය සුදුසු වෙන්නේ ඔබ වහන්සේගේ තම පදනම ශක්තිමත් නැහැ අපේ පස්සෙන් හරි පදනම ශක්තිමත් කරලා ඔප්පු කරන්න මේ නූතන විද්‍යුත් ජනමාධ්‍ය අධ්‍යාපනය නූතන විද්‍යුත් ජනමාධ්‍ය උන්වහන්සේලා කියන්නේ අධ්‍යාපනයට සුදුසුයි කියලා. නමුත් උන්වහන්සේ කතා කරන්නේ මොකක් ගැනද? කිසිම වැඩකම නැතිවක් ගැන කතා කරන්නේ ජනමාධ්‍ය ගැන විතර විස්තර කරනවා. ඊට පස්සේ දෙවන්න කතා කරන්නේ දුනා මේ නූතන විද්‍යුත් ජනමාධ්‍යෙන් තොර වෙලා ඉන්න අපි ගොඩේ දේ ගැන අපි බලාගෙන ඉන්නවා කියලා. ආන්දරණ එහෙනම් මම කියන ඔබ වහන්සේලාට එදා අපේ දෙවන්න සඳහන් කරපු විදිහට එදා ගම්පැරදිය කජුගේ මේ වගේ තුන් ඈදුරු නව කතා දී කරපු පාටිවරු අද එතකොට සැලකී සන්දේශ පරිසර සන්දේශ අද බිඳ වෙනාද මේ රටේ බිඳ වෙනාද කියලා මම අහන්න කැමති. මෙච්චරටම ඔය තාක්ෂණය දියු වෙලා තියෙනවා නම් අපේ රටේ අද ඕවා බිහි වෙන්න බෑ. අද ලෝකේ මේවා බිහි වෙන්න බෑ. අද කිසිම දෙයක් බිහි වෙලා නෑ නේද? අද තාමත් ඔය අතීතයේ කියපු ගීත අද තාමත් රස විඳින්නේ නැහැ. හැබැයි වර්තමානයේ රස
දේශනා කරන ගීත අද උපරිම තියන්නේ මාස 6ක් වගේ අල්ප ප්‍රමාණයක් පමණයි ඒ තරම්ම නූතන විද්‍යුත් ජනමාධ්‍ය පිරිහීමකට පත් වෙලා තියෙන නිසා අතීතයේදී අපිට තාමත් වටින ඒ වගේම ඔබ වහන්සේ සදා ගන්න එතන print out ගන්න කොල්ල නැහැ කියලා හාමුදුරනේ එහෙනම් නූතන විද්‍යුත් ජනමාධ්‍ය කියන එක තමයි ඔය කට්ටිය විසඳුම වෙන්නේ අපි එතකොට සල්ලි අඩු කරගෙන ලෙඩ වැඩි කර ගන්නවා මොකද නූතන විද්‍යුත් ජනමාධ්‍යයකට අපිට ජන්තම් දුරකථනයක් ගන්න පුළුවන් තවත් බොහෝ දේවල් ගන්න පුළුවන් හැබැයි ඕකෙන් ඇතිවන ලෙඩ රෝග කොච්චර තියනවද ඔබ වහන්සේලා කියන්නේ මේක තියනවා කියයි මේ ලයිට් එකක් තියනවා කියයි බෝ ලයිට් එකක් තියන කියයි හැබැයි ඕවා තියනවා ඇයි අද නවදාව කාලා දරුවෝ ඒ වගේම ඇයි අද මං ඇහෙන්නේ නැතු ඉන්නේ ඇස් පෙන් නැතු ඉන්නේ මේ නූතන විද්‍යුත් ජනමාධ්‍ය නිසා මේ වගේ දේවල් වෙලා තියෙන්නේ ඇයි කියලා මම අහන්න කැමති ඒ වගේම අපේ දයන් සඳහන් කරන චාලක අවදි හයක් සඳහන් කරන්නේ දුනා ඒ හයෙන් තියනවා ඉන්ද්‍රිය චාලක අවදිය කියලා ඉන්ද්‍රිය චාලක අවදිය කියන්නේ දරුවාගේ මේ අතේ තියෙන ඇඟිලි ඒ වගේම මේ ඉන්ද්‍රිය හොඳට වැඩ ගන්න ඕන කාලේ ඔබ අහලා බලන්න මේ ඇඟිලි වැඩ කරන අපි පොඩි කාලේ මොනවද කරේ මැටි කුලි කරා අපි ස්කෝරේ පළවෙනි වසරට ඇතුළත් ගියා නම් මොන්ටිසෝරි යන කාලේ හැබැයි අපිට පුළුවන් ද ටැබ් දෙකෙන් ඔය දේ කරන්න මේ ඇඟිලි පහ දිහා අහන්න හොඳට බලන්න ඔබ අහලා ඇඟිලි පහ හොඳට පේනානි මේව වැඩ කරන්න පුළුවන් ද ටැබ් දෙකෙන් ටැබ් දෙක ඇතුළට අත දාලා කඩාගෙන ගිහිල්ලා මැටි ගොලි ගොලි කරන්න පුළුවන් ද මේව වැඩ කරනවාද මෙහෙම මෙහෙම පොට්ටක් ටච් පාරක් ගන්න පුළුවන් හැබැයි ඔය දේවල් කරන්න බෑ නේද හාමුදුරනේ ලින්දේ ඉන්න ගෙම්බු වගේ එකම දේ කියනවා අන්තිමයක් දෙමු කාරණා මොනවා කියනවාද මන්ද පොතක් බලලා නිකන් අටපාඩම් කරන් යවිලා මේ වගේ දක්ෂයන් දෙක හාමුදුරනේ කතික කරන්න එන්න එපා මොකද අපි කටපාඩම් කරන්නේ මේ කියන්නේ අපි කියන්නේ සත්‍ය ඒ දේ තමයි ඔබ වහන්සේලා පොතක් බලාගෙන නිකන් ගෙම්බු බක බක ගන්නවා වගේ නිකන්ම කතා කරන මොකද්ද ඔබ වහන්සේලාගේ තියෙන කතාවක තියෙන හරවත් භාවය ධර්මීය නායකත්වය දතර පදන ඔබ අන්තර දාන්න පදනම් මොකද්ද